මම අද ඔයාලට කියලා දෙන්නම් eBay account එක Payoneer account එකත් එක්ක සම්බන්ධ කරන විදි. ඔයා eBay site එකට ගිහිල්ලා ඔයාගේ account එකට sign in වෙන්න. ඊට පස්සේ මෙතන දකුණු අත පැත්තේ my eBay උඩට mouse point එක අරන් ගිහිල්ලා මම මෙතන මේ ඊතලයකින් පෙන්නලා තියෙන sale in කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ වට මෙන්න මෙහෙම sale hub එක අනිවාර්යෙන්ම දිස් වෙනවා. ඒකේ මම highlight කරලා තිනවා payment කියන එකේ payment වලට ඔයා mouse point එක ගේන්න. payment වලට mouse point එක ගෙනාව වාට තිරේ දිස් වෙනවා list එකක් පහලට. එතනින් උඩ තියෙන summary කියන එක උඩ ක්ලික් කරන්න. ඔයා summary කියන එක උඩ ක්ලික් කරාම මෙන්න මේ විදිහට තමයි දිස් වෙන්නේ. eBay is managing payment කියලා. එතන ඉතින් register වෙන්න කියලා තියෙනවා. එයා මේ දකුණු පැත්තේ note එකක දාලා තියෙනවා. We will notify you of your account activation date in advance. Nothing will change in how you sell on eBay until then. ඔයා දැන් මේක register වෙන්න ගියාට කවදද මේක වෙන්නේ කියලා හරියට දිනයක් ඒගොල්ලන්ට කියන්න බෑ. මේකේ දැන් ඒගොල්ලෝ ඉල්ලන ડોකියුමන්ට්ස් දීලා කරලා කවදා හරි මේක ඉවරයක් වෙනකන් ඔයාට බිස්නස් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. දැනට බිස්නස් කරන කෙනෙක් නම් ඒක ඒගොල්ලෝ කියලා තිනවා හැම කිසිම වෙනසක් නැහැ. මේක රෙජිස්ට්‍රේෂන් එක කරාට ඔයාගේ account එකට කිසිම බලපෑමක් වෙන්නේ නැහැ. ඉදිරියේදී ඒගොල්ලෝ ඉල්ලන ડોකියුමන්ට්ස් දීලා ඔයා approve වුණොත් තමයි eBay account එක Payoneer account එකත් එක්ක සම්බන්ධ වෙන්නේ. දැන් ඉතින් එතනදී අපි මේ register now කියන එක ක්ලික් කරගමු. ඊට පස්සේ ආපහු sign in වෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි විස්තර ඊළඟට ඇරෙන්නේ. ඉතින් මෙතනදී ඔයාට get started තමයි ක්ලික් කරන්න ඕන. මම මේක ඔයාට කියව ගන්න ඕන නම් දැන් ඉංග්‍රීසි ඉතින් බැරි අය ගොඩක් ඉන්නවනේ. දැන් මම මේක ට්‍රාන්ස්ලේට් කරලා තිනවා සිංහලට. ඔයගොල්ලන්ට විස්තරي බලා ගන්න පුළුවන් මේ මෙතන මොනවද ඒගොල්ලෝ කියලා තියන්නේ කියලා. දැන් ඔයාලට ඕන වීඩියෝ එක මෙතන පෝස්ට් කරලා මේ දේවල් කියව ගන්න පුළුවන්. මොකද ඉතින් මම මේ විදිහට සිංහල වලටත් පරිවර්තනය කරලා පෙන්නන්නේ අපි ඉතින් මේ සුද්ධෝ නෙවෙයිනේ මේ අපි අර හැම මෙහෙම වචනයක් දෙකක් අමුණගෙන හරිද ඉතින් මේ ජාත්‍යන්තරෙත් එක්ක ගේමක් ගහගන්නේ හැමෝම හොඳට මේ ඉංග්‍රීසි දැනගෙන නෙවෙයිනේ. ඒ අයට ඉතින් මෙන්න මේ ක්‍රමයට යන්නේ ඒක ඉතින් ඉතා වැදගත්. මේක කරගන්න ඉතින් ලොකු දෙයක් නෙවෙයි. ඔයාගේ Chrome browser එකට Google Translate extension එක දාගන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ ඔයාට මේක සිංහලට ඕනම වෙබ් පේජ් එකක් හරව ගන්න පුළුවන්. හරිද? අපි එතනදී get started දුන්නට පස්සේ මෙන්න මේ පිටුවට එනවා. ඉතින් මෙතන දැන් මෙතනින් තමයි වැඩේ පටන් ගන්නෙ. දැන් ඔතන උඩ number 1 යටතේ connect a Payoneer account කියලා තියෙනවා. number 2 යටතේ sync your profile කියලා තියෙනවා. ඊට පස්සේ 3 add a credit card debit card කියලා තියෙනවා. 4 submit registration info කියලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා මේ නිල් පාට dot එක වටලා select කරලා තින්නේ yes keep this as an individual account. ඔව් මට තියෙන්නේ individual account එකක් තමයි අනිවාර්යෙන්ම. මොකද මම Payoneer account එක හදලා තියෙන්නේ individual තමයි. ඔයගොල්ලෝ එක Payoneer account එකක් හදන්න දන්නේ නැත්නම් මම දැන් උඩ කාඩ් එකක් දාන්නම්. එතනින් ගිහිල්ලා ඔයාලට Payoneer account එකක් හදාගන්න පුළුවන්. මම Payoneer එකයි eBay account එකයි එක ID එකෙන් හදන විදිය මේ වීඩියෝ එකේ ඉතා පැහැදිලිව කියලා දෙනවා. ඔයගොල්ලන්ට ඒක බලාගෙන හදන්න පුළුවන් අලුත් කෙනෙකුට. දැන් ඊට පස්සේ එතන යට තියෙන change to a company account. ඉතින් ඔයාට business account එකක් නම් eBay තියෙන ඔයා Payoneer business account එකක් නම් අරලා තියෙන ඔයා මෙතන දෙවෙනි option එක තෝරගන්න. දැන් පළවෙනි option එකට මම tick එක දාගෙන යන්නේ මට individual account එකක් තියෙන නිසා. business account තියෙන අය දෙවෙනි එකට ටික් එක දාගෙන මේ continue කියන එක ක්ලික් කරන්න මෙතනදී. ඊට පස්සේ වෙන මෙතෙන්ට තමයි ඇරෙන්නේ.
do you have an exciting Payoneer account for this person? මෙතනදී කියන්නේ දැන් ඔයාලට මේ වෙනකොටම Payoneer account එකක් තියෙනවා නම් අපිට sign in වෙලා වැඩේ ඉක්මනට කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ කොළ පාට ඊතලෙන් පෙන්නලා තියෙන තැන ක්ලික් කරලා ඔයාලට මෙතනදිත් පුළුවන් Payoneer account එකක් හදන්න. ඉතින් කලින් හදාගෙන තියෙන කෙනෙක් නම් මේ yes sign in කියන එක තමයි ක්ලික් කරන්න ඕන. මමත් දැන් හදාගෙන තියෙන නිසා එතනදී yes sign in කියන එක තමයි ක්ලික් කරන්නේ. ඉතින් ඔයාලට Payoneer account එකක් තියෙනවා yes sign in දෙන්න නැත්නම් මෙතනදී ඔයාලට එකක් හදන්නත් පුළුවන්. හරිද? මෙතනදී මම yes sign in ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඊළඟ පිටුවේ අපිට දිස් වෙන්නේ. මෙතනදී මම Payoneer account එකට sign in වෙලා ඉන්න නිසා මොකද password මගේ ඔටෝ ගන්න නිසා මට මෙතන sign in විතරයි ක්ලික් කරන්න සමහරට ඔයාලගෙත් එහෙම වෙන්න පුළුවන්. දැන් මෙතනදී password එක email එක දැන් මෙහෙම ඔටෝ ගත්තේ නැත්නම් දැන් මේ මං දීලා තියෙන නිසානේ ගන්න මම මේ ඔක්කොම Chrome එකට save කරන් ඉන්න නිසානේ Chrome web browser එකට. දැන් නැත්නම් මෙතනදී email එක password එක දීලා මේ sign in කියන එක ක්ලික් කරන්න. ඉතින් මගේ ඔටෝ ගත්තා මම මෙතනදී sign in ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ පිටුවකට එනවා. මේක අපිට ක්ලික් කරන්න මට ක්ලික් කරන්න ලැබුණේ නැහැ. මම ක්ලික් කරන්න කලින් මෙයා ඔටෝම මේ මෙතනින් එහාට ගියා. අපිට ක්ලික් කරන්න දෙයක් උනේ මට නම් ක්ලික් කරන්න දෙයක් උනේ නැහැ. මේ පිටුවේදී තප්පර ගානකින් ඊළඟ පිටුවට හැරවුණා. ඔයාගෙත් එහෙම වෙන්න පුළුවන්. මෙතනදී මොකුත් කරන්න යන්න එපා. තප්පර ගාන ඉවසලා බලන්න. එයා ඔටෝම account එකට යනවා. හරිද? ඊට පස්සේ මෙන්න මෙහෙම පෙන්නනවා. නම පෙන්නනවා. මම ඉතින් ඇත්තටම අහලා තියෙන ඉතින් මේ වගේ දේවල් ගොඩක් කොටින්ම පෙන්නන්නේ නැහැ. ඉතින් මම පොඩ්ඩක් පෙන්නලා තමයි මේ තියෙන්නේ. දැන් සාමාන්‍යයෙන් දන්නවනේ ඉතින් මේ වගේ වැඩ කට්ටිය මේ වගේ වීඩියෝ නොදාන්නත් හේතුව ඉතින් මේවා අර පෙන්නන්න වෙන නිසා තමයි ගොඩක්ම. දැන් ඉතින් නම තියෙනවා residential address කියන්නේ අපේ ස්ථිර පදිංචි address එක තියෙනවා, උපන්දිනය තියෙනවා, අපේ ID number එක තියෙනවා, අපේ රට තියෙනවා. මෙතනදිත් මේ continue කියන බටන් එක තමයි ඉතින් ක්ලික් කරගන්න තියෙන්නේ. වෙන කරන්න දෙයක් නැහැ. මේ මෙතනදි continue කියන බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතනට ගේන්නේ අපිට credit card එක debit card එක add කරන්න තමයි මෙතෙන් දෙන්නේ Visa Master දෙකෙන් එකක්. ඉතින් මෙතනදී මම මේ අංක එක ඊතලේ රතු පාටින් පෙන්වලා තින්නේ. එතන ඔයාගේ ඇඩ්‍රස් එකේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් එඩිට් කියන එක ක්ලික් කරලා ඇඩ්‍රස් එක වෙනස් කරන්නත් පුළුවන් මෙතනදී. බිලින් ඇඩ්‍රස් එක කාඩ් එකේ. හරිද? දැන් ඔයා මෙතන උඩ තියෙන කාඩ් නම්බර් එකට ඔයාගේ කාඩ් එකේ නම්බර එක දෙන්න ඕන. ඊට පස්සේ ඔයා උඩ කාඩ් නම්බර එක දීලා ඊළඟට පහලා තියෙනවා expiration date වගේ කාඩ් එක කල්ලි කුත් වෙන දිනේ එතන ටයිප් කරන්න. ඊට පහලින් first name තියෙනවා වගේ පළවෙනි නම ටයිප් කරන්න. දකුණු අත පැත්තේ උඩ security code තියෙනවා. ඔය කාඩ් එකේ පිටිපස්සේ අංක 3ක් ඇති. ඒක දෙන්න. ඊට last name එක තියෙනවා එතන පහලා වගේ අන්තිම නම දෙන්න. ඒ අන්තිම නම දීලා එතන මේ අංක 2 ඊතලෙන් මම පෙන්නලා දෙන continue කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතෙන්ට තමයි ආගේ ඉන්නේ. දැන් අපේ දෙන්න ඕන ටික යාට දීලා ඉවරයි. දැන් මෙතනදී අපිට submit request කියන එක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. හරිද? අපි ඒක ක්ලික් කරාම දැන් මේක අපි request එක eBay එකට යවනවා. බලමු අපි ඊළඟට මොකද වෙන්නේ කියලා. දැන් මම submit request කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඊළඟට මෙන්න මේ විදිහට තමයි දිස් වෙන්නේ. you are on the list කියලා. ඉතින් දැන් අපි request එක ඇරලා තියෙන්නේ. ඉතින් දැන් එතනදී අපිට ඊමේල් එකක් එවනවා. අපි බලමු ඒ ඊමේල් එකේ මොනවද අපිට කියලා තියෙන්නේ කියලා. ඔයත් දැන් ඔයාගේ ඊමේල් එකට දැන් මෙතෙන්ට යනකම් ෆිනිෂ් කරගත්තට පස්සේ ඊළඟට යන්න ඕන ඔයා eBay එකට දීලා තියෙන ඊමේල් එකට තමයි යන්න ඕන. ඊමේල් අපි යමු ඊමේල් වලට. මොකද්ද කියලා තියෙන්නේ බලන්න. අපි ඊමේල් එක අරගමු. එන්න ඉතින් මට ආපු ඊමේල් එක තමයි මේ මෙතන තියෙන්නේ. ඊට පස්සේ අපිට අවශ්‍ය කරන documents මොනවද කියලා මෙතන ඔයාගෙන what document will I need මොනවද මට අවශ්‍ය document කියන
තමයි මෙතන යක් කියන්නේ. අපි මේ රතු පාටින් පේන what's document will I need කියන එක උඩ ක්ලික් කරගන්න ඕන. එතකොට අපිට කියනවා මොනවද අපට අවශ්‍ය කියලා. අපි ඒක උඩ ක්ලික් කරගමු. ක්ලික් කරගත්තට පස්සේ අපේ පේනියකට තමයි ඇරෙන්නේ. පේනියකට මේ වගේ ඇරිලා මෙන්න මේ දේවල් තමයි අපට අපෙන් ඉල්ලන්නේ. ඔයා මේ මම මේ රතු පාටින් highlight කරලා තියෙන individual කියන එක තමයි ඒක උඩ තමයි ඔයා ක්ලික් කරගන්න ඕන. මම දැන් ඒක උඩ ක්ලික් කරගන්නවා. ඒ individual ක්ලික් කරගත්තට පස්සේ අපට ඔප්ෂන් දෙකයි තියෙන්නේ. අර business account තියෙන අයට ඉතින් company කියන එක එබුවම කතන්දර ගොඩක් තියෙනවා. ඉතින් ඒ business හදාගත්ත අයට නම් මම හිතනවා ගොඩක් අමාරු වෙයි ඉදිරියට යන්න. මේ individual හදාගත්ත අයට නම් ඔප්ෂන් දෙකයි තියෙන්නේ. දැන් මෙතන තියෙන පළවෙනි එක ID copy one of the following. ඒ කියන්නේ අපි දැන් මේ දකුණු අත පැත්තේ ධන ලකුණ ක්ලික් කරාම අපිට බලා ගන්න පුළුවන් ඇතුලේ තියෙන එක. දැන් යට තියෙනවා proof of residence one of the following. ඒ කියන්නේ අපිට ID copy හරි අපිට driving license එක හරි passport එක හරි දෙන්න පුළුවන් උඩ මේ ID copy කියන තැනට. ඊට පස්සේ proof of residence කියන එක අපේ පදිංචිය ස්ථිර අපි පදිංචිය ස්ථිරයි කියලා ඒගොල්ලන්ට ඔප්පු කරන්න අපි ඒගොල්ලන්ට ඉදිරිපත් කරන්න වෙනවා. ඒගොල්ලෝ කියන මෙන්න මේ documents. අපි දැන් මේ දෙකම ධන ලකුණ ක්ලික් කරගෙන ඇරලා බලමු කොහොමද ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි ධන ලකුණ උඩ ක්‍රම දෙකේම පෙන්වන්නේ. උඩ තියෙනවා national ID, passport, driving license. දැන් ඊට පස්සේ මෙතන proof of residence එක ගන්න අපි ස්ථිර පදිංචිය සනාථ කරන්න කියන එකේදී ඒගොල්ලෝ ඉතින් අපේ නමට ආපු ගෑස් බිලක්, වතුර බිලක්, කරන්ට් බිලක්, ලෑන්ඩ්ලයින් ෆෝන් එකක්, ත්‍රූ ඉන්ටර්නෙට් බිල්, එතකොට කේබල් බිල් ඒවා බාර ගන්නවා කියලා තමයි එයා කියන්නේ. ඉතින් මේවා එකක් අපි අනිවාර්යෙන් ඒගොල්ලන්ට යවන්න වෙනවා. ඉතින් මේක නම් ලොකු කතන්දරයක් වෙන්නේ නැහැ කිසිම කෙනෙකුට ඉන්ඩිවිඩුවල් account හදාගෙන ඉදිරියට යන බිස්නස් account තියන අයට නම් මම හිතනවා සෑහෙන ප්‍රශ්නයකට මුහුණ දෙන්න වෙනවා. අර ඒගොල්ලෝ සෑහෙන දේවල් ඉල්ලලා තියෙනවා. ඉතින් මම මේක ඔයගොල්ලන්ට සිංහලෙන් ට්‍රාන්ස්ලේට් කරලා තියෙනවා මේ පහසු වෙන්න. මම ඊළඟ පිටුවේදී ඒක පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි මේක සිංහලට ට්‍රාන්ස්ලේට් කරාම තියෙන්නේ. ඉතින් මෙන්න මේ දේවල් තමයි ඒගොල්ලෝ අපෙන් ඉල්ලන්නේ. දැන් හැඳුනුම්පත පහත සඳහන් දේවලින් එකක්. ඒ කියන්නේ අපේ ID එක හරි, પાස්පෝර්ට් ගමන බලපත්‍රය හරි, රියදුරු බලපත්‍රය හරි අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට ඔප්පු කරන්න ඕන අපේ account එකේ තියෙන නම් වලින්මද කියලා. ඒ කියන්නේ අපේ account හදපු නම් වලින්ම තමයි ඒවා තියෙන්න ඕනේ. ඉතින් බොරු නම් දීලා ඒවා කරන්න බෑ කියන එක දැන් ඔයගොල්ලෝ කවුරුත් දන්නවනේ. දැන් ඒ තුනෙන් එකක් දීලා වාර ඉස්සරහට යන්න මම නම් ජාතික හැඳුනුම්පතෙන් තමයි යන්නේ. ඉතින් ඊළඟට දෙන පදිංචිය පිළිබඳ සාධනය පහත සඳහන් දේවලින් එකක්. මේ පහත සඳහන් දේවල් වලින් ඉතින් එකක් දෙන්න ඕන. ඉතින් ගෑස් තියෙනවා, ජලය, විදුලිය, ලෑන්ඩ්ලයින් දුරකථන, අන්තර්ජාල හෝ කේබල් බිල්පත් වගේ මේක කීවලා වුණත් බලන්න පුළුවන්. මම හිතනවා මේක ලොකු දෙයක් නෙවෙයි. ඉතින් අන්න ඔය දේවල් තමයි මේගොල්ලෝ අපෙන් ඉල්ලලා තියෙන්නේ. ඉතින් මේ දේවල් මේ හෙට ඉල්ලයිද අනිද්දා ඉල්ලයිද අපි දන්නේ නැහැ. මේගොල්ලෝ දැන් අපිට ඊළඟට ඊමේල් එකකින් දැනුම් දෙනවා. තේරුණාද? මේ අපේ මේ ડોකියුමන්ට්ස් අපෙන් ඉල්ලනවා දැන් ඉදිරියේදී. මම දන්නේ නැහැ දැන් මම මේක කරාට කවද මගෙන් ඉල්ලයිද කියලා. ඉතින් මම ලේස්ති කරගන්නවා දැන් මේ හැඳුනුම්පතේ කොපියක් ලේස්ති කරගන්නවා. ඉතින් මෙතන මේ බිල පල්ලෙහා මේගොල්ලෝ කියලා තියෙන බිලක කොපියක් ලේස්ති කරගන්නවා. එච්චරයි ඉතින් මට කරන්න තියෙන්නේ. ඉතින් මම ඉතින් දීලා බලන්න මොකද වෙන්නේ කියලා. ඔන්න ඔහොම තමයි ඉතින් eBay account එක Payoneer account එකත් එක්ක සම්බන්ධ කරගන්නේ. ඉතින් මෙන්න මේ දේවල් ඔයගොල්ලෝ ලේස්ති කරගන්න දැන් මෙච්චර දැන් මේ අපි ස්ටෙප් ටික කරගෙන ආවිල්ලා මේ දේවල් ටික දැන් ඔයා ලේස්ති කරගෙන මේ waiting list එකේ ඉන්න. ඉතින් ඒගොල්ලෝ කොයි වෙලාවක හරි ඊමේල් එකක් එවනවා. ඒ ඊමේල් එක එවුවට පස්සේ අපට කියයි කරන්න ඕනදී. ඊට පස්සේ අපට මේ කොපි දෙන්න ඕන, හැඳුනුම්පතේ කොපියක් දෙන්න වෙනවා, මේ බිලක කොපියක් දෙන්න ඕන අපේ පදිංචිය සනාථ කරන්න. ඉතින් මේ දෙක දුන්නට පස්සේ වෙරිෆයි වෙන්නත් පුළුවන්, නොවෙන්නත් පුළුවන්. ඉතින් මම මේ වෙරිෆයි වුණොත් මගේ එක වෙරිෆයි කරන්න යනකොට මම ඒකටත් වීඩියෝ එකක් කරනවා. ඉතින් මම වෙරිෆයි වුණත් නොවුණත් වීඩියෝ එක දාන්නම්. අපි බලමු ඉදිරියේදී මොකද්ද කරන්න කියලා. ඒ දේවල් හදාගන්න අවුලක් වුණොත්. ඉතින් අද වීඩියෝ එකෙන් ඉතින් මට මෙච්චරයි කියන්න තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ වීඩියෝ එකක් නැවත හම්බ වෙනතුරු ගිහිල්ලා එන්න.